ඔයාලා බැලුවා නේද නාගම වීඩියෝ එක කොහොම කියලා? ඉතින් වීඩියෝස් ගොඩක් තියෙනවා. පොඩ පරක්කු වුණා ඒකින්ද මේක තමයි පළවෙනි වීඩියෝ එක. ඩේ 1 එක. ඉතින් අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම අමතක කරන්න නැතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපි බස් තුනක් ගියා. ඒ වගේ. ඊට පස්සේ යන අතරේ පොලිසියනුත් ඇල්ලුවා උණුහුණට ලං වෙලා. අය ඊට පස්සේ වියන් දාන්න බැරිුණා. ඔන්න අද ආවා. අද දැන් නැගිට්ටි. උදේ පාන්දර සීතලයි, ගොඩක්ම සීතලයි. හරි අමාරුයි. සඳ එළිය ළඟ ඉන්නේ. සඳ එළිය දැන් ළඟ ඉන්නේ. මූ ෆ්‍රෙන්ඩ්ස් කියන්නේ. ඉතින් පොඩ්ඩක් ගිගඩි පාක්කයත් මෙතනට පේනවා. ආ වගේ. ඉතින් ලෑස්ති වෙනවා දැන් නාදගම යන්න වැඩ වොලන්ටියර් කරන්න තව ටිකකින් අටට යන්න ඕනේ. ඉතින් ආයේ ඔය ටික බලමු ලස්සන සීතලයි. අනේ වටේ බලමු. ආදගම දැන් හැදෙන ගමන් ඉන්නේ. තව ටිකකින් පටන් ගන්නවා. තව තියෙන වෙලාව. තව පළවෙනි පාරට පටන් ගන්නේ. මේ වගේ ෆෙස්ටිවල් එකක් ඉතින් පළවෙනි පාරට. හායි හායි ෆෙස්ටිවල් පාක් එකේ ඉන්නේ. තාම නම් නාදගම හැදෙන ගමන්. ඉතින් තව ටිකකින් වැඩ පටන් ගන්නවා. වීඩියෝ ඉතින් අපේ යාළුවා. ඉතින් ඔය බලන්න පේනවා ඉතින් වැඩ හැදෙන ගමන් ඉන්නේ. ඉතින් ඔය අපි පළවෙනි දවසේ ටිකටින් කරපු පිළි තියෙන්නේ. මාර අමාරුයි, මාර සෙනඟක් හිටියා පළවෙනි දවසේ. ඇවිදින් ආදරයෙන් මා වෙනුවෙන් ඉඳිනා අයුරු. අපි වසන්තය. ඉතින් වොලන්ටියර් කරන අතරේ අපිත් මේ වගේ පොඩි ආදරයක් ඇත්ත ආතනේ අලු. කොහොම හරි හම්බෙන් කැම්ප් ෆයර් එකට සෙට් වුණා කියන්න. මාර සීතලයි. ගිගුඩි ලේක් එක ළඟ මාර සීතලයි. ඒ නිසා පළවෙනි දවසේ ඉඳන් මට මාර අමාරුයි වෙනවා හොයාගන්න. මම කොහොම හරි හිටියේ. ඔන්න කට්ටියම යන් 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 යන්. ඉතින් ඔහොම තමයි ඩේ 1 එක ඉවර වුණේ. ඩේ 2 එකත් ළඟදිම එනම් බලාපොරොත්තු වෙන්න.